Spoken English for daily use. It's time for us to go. It's time for us to go. අපිට යන්න වෙලාව හරි. අපිට යන්න වෙලාව හරි. හොඳින් මතක තියාගෙන ඉන්න for us නොතිබුණා නම් අපිට මේක මෙහෙම කියන්න පුළුවන්. It's time to go. යන්න වෙලාව හරි. It's time to eat. කන්න වෙලාව හරි. It's time to play. සෙල්ලම් කරන්න වෙලාව හරි. අපි මේ සම්බන්ධව මීට කලින් වීඩියෝ එකේදී සාකච්ඡා කළා. අද දවසේ පාඩම ආරම්භ කරන්නේත් අන්න එවැනිම වාක්‍යයකින් නමුත් වෙනසකට තියෙන්නේ මෙතන අදාළ පුද්ගලයා සඳහන් කරලා තියෙනවා. It's time for me. It's time for you. It's time for her. It's time for him. It's time for them. මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. It's time for us to go. අපිට යන්න වෙලාව හරි. මෙතනදී සුපුරුදු විදිහටම it's කියන එක ඕනනම් ඉවත් කරලා කතා කරන්නත් පුළුවන්. Time for us to go. Time for us to go. අපිට යන්න වෙලාව හරි. මේ විදිහට ඕගොල්ලන්ට වෙනස් කරමින් මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් බලන්න මේ වචනේ මොකක්ද කියලා. prefer වඩාත් කැමති. prefer වඩාත් කැමති. preferred මෙතනත් වෙනසක් සිද්ධ වෙනවා. double R වෙනවා ed එකතු වීමේදී. මේකත් විශේෂ අවස්ථාවක් මේ වචනේ ලිවීම සම්බන්ධව කතා කළොත්. I prefer මම වඩාත් කැමති tea තේ වලට. සාමාන්‍යයෙන් අපි භාවිතා කරන්නේ than කියන වචනය සාමාන්‍යයෙන් තවත් දෙයක් එක්ක සසඳද්දී. නමුත් මෙතන විශේෂ අවස්ථාවක් තියෙනවා. than වෙනුවට අපි පාවිච්චි කරන්නේ prefer කියන වචනයත් එක්ක to කියලා. I prefer tea to coffee. I prefer tea to coffee. මේ කියන්නේ මොකක්ද? මම තේ වලට වඩාත් කැමති කෝපි වලට වඩා. ඒ වගේම මතක තියාගන්න senior කියන වචනේ ජේෂ්ඨයි. අන්න ඒ අර්ථය ගෙන දෙන වචනේ senior. senior සමග යෙදෙන්නේ to කියලා. You are senior to me. You are senior to me. හොඳයි. ඒ වගේම junior කියන කොටත් මේ වචනේ ඒ විදිහටමයි පාවිච්චි කරන්නේ. junior to, superior to. මෙන්න මේ විදිහට තමයි අපි පාවිච්චි කරන්නේ ඒ අදාළ වචන. එහෙමනම් මේක පාඩම් කරගමු අපි. I prefer tea to coffee. මම වඩාත් කැමති තේ වලට කෝපි වලට වඩා. තවත් එක උදාහරණයක් ඒ වගේ සාකච්ඡා කරලා බලමු. I prefer fresh milk. මම වඩාත් කැමති නැවුම් කිරි වලට to tea තේ වලට වඩා. මම වඩාත් කැමති නැවුම් කිරි වලට තේ වලට වඩා. I prefer fresh milk to tea. I saw him in the town. I saw. See, saw, seen. See දකිනවා. saw දැක්කා. I saw him. මම ඔහුව දැක්කා in the town. town එකේදී. කවද්ද? The day before yesterday. The day before yesterday. yesterday ඊයේ. before පෙර. the day දවසේ. එහෙනම් ඊයට පෙර දවස. මොකක්ද? පෙරේදා. I saw him in the town the day before yesterday. මම ඔහුව දැක්ක ටවුන් එකේදී පෙරේදා. I saw him in the town the day before yesterday. I want to talk to you. මට ඔයාට කතා කරන්නට අවශ්‍යයි. talk, talked, talked. අපිට අවශ්‍ය නම් speak කියලා යොදන්නත් පුළුවන්. I want to speak to you. I want to talk to you. මට ඕනි ඔයාට කතා කරන්නට. I don't feel like eating anything. feel, felt. feel කියන්නේ දැනෙනවා. ඒ වගේම අත ගන්නවටත් කියනවා. ස්පර්ශ කරනවා අත ගන්නවට කියන්නේ feel කියලා. නමුත් මෙතනදී feel කියන්නේ දැනෙනවා. I don't feel මට දැනෙන්නේ නැහැ. මෙතන තියෙන්නේ sentence pattern එක. කිසි දෙයක් මට කන්න තරම් හිත දෙන්නේ නැහැ. මට මේක කන්න හිතයි කියලා කියන්නේ කොහොමද අපි? I feel like eating this. මට මේක කන්න හිතයි. I feel like going there. මට එහෙ යන්න හිතයි. I feel like learning English. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න හිතයි. I feel like talking with her. මට එයත් එක්ක කතා කරන්න හිතයි. I feel like sleeping now. මට දැන් නිදා ගන්න හිතයි. I feel like going home now. මට දැන් ගෙදර යන්න හිතයි. මෙන්න මේ වාක්‍ය රටාව මම මීට කලින් ඔයාලට උගන්වලා තියෙනවා. මගේ channel එකට ගියොත් ඔයාට මේ වාක්‍ය රටාව අධ්‍යයනය කරන්න පුළුවන්. ඉතින් බලන්න ඒක නැතාර්ථයේදී අපි කියන්නේ don't feel කියලා. I don't feel like eating anything. I don't feel like eating anything. මට කිසි දෙයක් කන්න හිත දෙන්නේ නැහැ. මෙන්න මෙහෙමයි ඒ අදහස අපි ප්‍රකාශ කරන්නේ. I don't understand anything. I don't understand anything. මට කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. I don't understand anything.
මට කිසි දෙයක් තේරෙන්නේ නැහැ. Understand, understood, understood. I don't understand anything. එහෙමනම් මේක කියන්න තව ආකාරයක් තියෙනවා. ඔයාට කියන්න පුළුවන්ද කොහොමද කියලා? අපි anything වෙනුවට nothing කියන වචනය පාවිච්චි කරනවා. එතකොට ඔයා මතක තියාගෙන ඉන්න ඕනේ නැවත don't පාවිච්චි කරන්න බෑ. මොකද වාක්‍ය නැතාර්ථයට හැරවිලා තියෙන්නේ එතකොට අවසාන පදේ නිසා. nothing කියන පදේ නිසා. එතකොට ඔයා කියන්න ඕනේ I understand nothing කියලා. I understand nothing. තවත් ඔයාලට උදව් කරන්නම්. I don't eat anything. මම මුකුත් කන්නේ නැහැ. The same idea can be said with the help of nothing. Like this. I eat nothing. මම මුකුත් කන්නේ නැහැ. I don't drink anything. මම මුකුත් බොන්නේ නැහැ. මම මුකුත් බොන්නේ නැහැ. I drink nothing. I drink nothing. ඔන්න ඔය විදිහට වෙනස් කරන්නත් අපට පුළුවන්. She doesn't like anything. ඇය කිසිම දෙයකට කැමති නැහැ. She doesn't like anything. ඇය කිසිම දෙයකට කැමති නැහැ. මෙතනදී අර like කියන පදේ පාවිච්චි කළයි කියලා හිතයි කියන අර්ථය ගෙන දෙන pattern එකනේ මේ මෙතන තියෙන්නේ. She doesn't like anything. ඇය කිසි දෙයකට කැමති නැහැ. එහෙමනම් මේකම කියන්න පුළුවන් කොහොමද? doesn't ඉවත් කරලා anything කියන වචනේ nothing බවට පත් කරන්න ඕනේ. ඒත් එක්කම තව පොඩි වෙනසක් කරන්න ඕනේ. මොකක්ද? like කියන පදේට s එකක් දාන්න ඕනේ. එහෙමනම් අපි එක කොහොමද කියන්නේ? She likes nothing. She likes nothing. She doesn't like anything. She likes nothing. මෙන්න මෙහෙම කියන්නත් පුළුවන්. That's the absolute truth. ඒක තමයි පරම සත්‍යය. The absolute. The කියලා කිව්වේ vowel sound එකකින් මේක ආරම්භ වුණ නිසා. That's the absolute truth. ඒක තමයි පරම සත්‍යය. සාමාන්‍යයෙන් අපි break කියන ක්‍රියාපදයේ ප්‍රධාන අවස්ථා තුන දන්නවා. මොකක්ද? break, broke, broken. ඒ වගේම broken කියන පදය සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරනවා adjective එකක් ලෙස. අතීත කෘදාන්තයට අයිති ක්‍රියාපදයක් broken legs, කැඩුණු කකුල්. broken promise, කඩවුණු පොරොන්දුව. broken eggs, බිඳුණු බිත්තර. broken heart, බිඳුණු හදවත. broken furniture, කැඩුණු ගෘහ භාණ්ඩ. බොහෝමයක් past participle verbs අපි පාවිච්චි කරනවා adjectives ලෙස. නමුත් සාමාන්‍යයෙන් අපි මේ මැදට යෙදෙන අතීත කාලයට අයිති ක්‍රියාපදයක් adjective එකක් ලෙස යෙදෙනවා අඩුයි. නමුත් බලන්න එවැනි යෙදුමක් මෙන්න මෙතන තියෙනවා. I'm broke. මෙතන තේරුම මම කැඩුනා කියන එකද? නැහැ. broke කියන එක adjective එකක් විදිහට සලකනකොට ඒ පදයේ තේරුම not having money. මුදල් නැහැ. මුදල් නැහැ. අන්නේ අර්ථයයි තියෙන්නේ. එහෙනම් I'm broke means I'm not having money. ඉංග්‍රීසි කතාවේදී භාවිතා කරන්න පුළුවන් පදයක් තමයි වචනයක් තමයි මේ broke කියලා කියන්නේ. ඔයාලා කතා බහේදී කියන්න පුළුවන් මා ගාව සල්ලි නැහැ. මට සල්ලි නැහැ. ඔය කියන අර්ථය දෙන්න පුළුවන් ඔයාට I'm broke. I'm broke these days. I'm broke nowadays. ඔය වගේම යෙදුමක් තමයි I'm hard up. I'm hard up these days කියන්නේ. මට මේ දවස්වල අත මිට හිගයි. ඒක තමයි ගැමි වහාරේ තියෙන hard up. මේ දවස්වල මට hard up මචං. ඔය වගේ යෙදුම් පාවිච්චි කරන්නේ. වැඩිහිටියෝ පරණ අය මේක වැඩිපුර පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා දැනගන්න එහෙමනම් not having money කියන අර්ථයකට දෙනවා broke කියන වචනය. එහෙමනම් I'm broke කියන්නේ මට මුදල් නැහැ. I'm broke. I'm not having money. Or you can say I'm not having money. ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණ ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි කතාව පුහුණු වීමට ඔබ කැමැත්තක් උනන්දුවක් දක්වනවා නම් දැන්ම 071112262 අංකයට WhatsApp message එකක් යොමු කරන්න. So I'm coming again with my next video. Until then, have a nice day. Bye bye.